හායි කොහොමද ඔන්න අද මම ගෙනාවා වෙනස් විදිය වීඩියෝ එකක්. අද මම හදන්න නම් යන්නේ කේක් නෙමෙයි රෝල්ස් පැටිස් වලට ෆිලිං එක සහ රෝල්ස් එක එහෙම හදන හැටිත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේක ගොඩක් මට ටිකක් ලොකු ආඩ එකක් මම තනියම කරේ. ඉතින් මට ඔක්කොම වීඩියෝ කරගන්න බැරි වුණා. මම දැන් රෝල්ස් එකට අවශ්‍ය පෑන් කේක් එක හදාගන්න මෙතන පිටි ග්‍රෑම් 500ක් අරන් තියෙනවා. ඒකට මම රසයට අනුව ලුණු එකතු කරගෙන ඊට පස්සේ වතුර චුට්ට දාලා පෑන් කේක් එක හදා ගන්නවා. පෑන් කේක් එක අපි සාමාන්‍යයෙන් අපි පෑන් කේක් කන්න හදන එකට වඩා දියාරුවට පේස්ට් එක තියෙන්න ඕනේ. ඊට පස්සේ ඒක හදලා වහලා මම මෙතන පිටි ග්‍රෑම් 500කින් හැදුවේ. මම මේක ලොට් එකේ වුණාට පස්සේ ආයෙ පිටි ග්‍රෑම් 700කින් හැදුවා. මම හැදුවේ රෝල්ස් 125කට මිනි රෝල්ස් 125කට තමයි මට එච්චරක් ඕනුනේ. මම ඒකට බිත්තර දෙකකුත් දාගන්නවා. ඉතින් දැන් මම මේ පෙන්නන පදමටත් වඩා තුනියට තියෙන්න ඕනේ. මම මේක ඊට පස්සේ පෙරා ගන්නවා. ඔය පෙරාගෙන වහලා අරන් තියා ගන්නවා. ඊට පස්සේ මම අල කිලෝ 2ක් මේ සඳහා පාවිච්චි කරලා තියෙනවා. අල කිලෝ 2ක් හොඳට තම්බලා, පෝදලා තම්බලා පීල් ඔෆ් කරගෙන මට මේ වගේ ගැජමැටික් එකක් තියෙනවා මේ අල ටික පොඩි කරගන්න. මම ඒකට දාලා තමයි අල ටික ඔක්කොම ওই විදිහට පේනවනේ. හරි ලේසි ඉතින් ඒකෙන් පොඩි කරගන්නේ. ඊට පස්සේ මම මෙතෙන්දි සැමන් නෙමෙයි පාවිච්චි කරේ. මම මාළු පාවිච්චි කරේ. කෙලවල මාළු කිලෝ 1ක් හොඳට තම්බලා ගෝරක්කා ලුණු ගම්මිරිස් දාලා හොඳට තම්බලා අරන් තින්නේ. මේ විදිහට හොඳ චූටියට පොඩි කරලා මාළු ටිකත් අරන් තිනවා. තව මට මේකට ඕන වෙනවා මම ඒ ඔක්කොම දැන් පැත්තකින් තියලා වැඩේ පටන් ගන්නවා. ෆිලිං එක හදන්න. ඔය තියෙන ආල තම්බලා මාළු ටික පොඩි කරගෙන බීලුණු ලොකු ගෙඩි 3ක හොඳට පොඩියට කපාගෙන ජින්ජර් ගාලික් පේස්ට් එක කරපිංචා හීනියට කපාගෙන අමු මිරිසු චූටියට කපාගෙන රම්පෙත් තියෙනවා. ඔය තිබ්බේ ලුණු කොලයි කැරටුයි. දැන් මෙතෙන්දි කියන්න ඕනේ ඔය හැම දෙයක්ම ඔයගොල්ලන් කැමති විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. ලුණු හැම නැති අඩු කරන්න එපා. ඒ විදිහට තියන්නේ. සාස් පෑන් එකට මම තෙල් අවශ්‍ය ප්‍රමාණයට දාගත්තා. ඊට පස්සේ ඒක රත් වුණාම අබ දාගත්තා. ඊට පස්සේ මම මුලින්ම මේකට දාන්නේ රම්පේ curry leaves උයි ginger garlic paste එකයි. හේතුව මම ඕනම දේ ටෙම්පරාදු කරද්දී ওই ටික මුලින්ම දාන්න හේතුව තමයි ඒකේ ෆ්ලේවර් එක තමයි මුළු කෑම එකටම යන්නේ. ඒක හරිම රසයි එතකොට ඒකයි. ඊට පස්සේ ලුණු ටික දාලා ටෙම්පරාදු කරගෙන චුට්ට වෙලාවක් ඊට පස්සේ මට අමු මිරිස් දාන්න අමතක කළා. මම කැරට් ටික දැම්මා. ඔය මම කුරුතු පොතු ඔය ලොකුවට දාන්නේ ක්‍රම්පේ කුරුතු පොතු ලොකුවට දාන්න හේතුව අවසානයේදී ඒ ටික මම අයින් කරන නිසා. ඊට පස්සේ කැරටුත් දාලා ලුණුත් අවශ්‍ය ප්‍රමාණයට දාගෙන අන්තිමට තමයි මට මතක් වුණේ අමු මිරිස් ටික දාන්න ඕනි කියලා. ඉතින් නැත්තම් කැරට් දාන්න කලින් අමු මිරිස් දාගන්න. ඔකට කොච්චි හැම තියෙනවා නම් තවත් රසයි. ඊට පස්සේ ওই ටික හොඳට ටෙම්පරාදු කරගෙන දැන් මේක අපි හිතමුකෝ ভেජිටබල් රෝල්ස් හදන්න හිතාගෙන ඔය 3-5 කුඩු එකතු කරන්නේ. ඊට පස්සේ මිරිස් කුඩු ඔය මම දාන ක්‍රමේ ඉතින් ඔයගොල්ලෝ ඊට වඩා පිළිවෙලට හැන්දකින් දාගන්න. මට පුරුදු විදිහට තමයි මම දාන්නේ. ඉතින් ඊට පස්සේ දැන් ඔතෙන්දි මම මාළු ටික මුලින්ම දාලා ටෙම්පරාදු කරගන්නවා. ඊට පස්සේ මම ලුණු රස බලනවා. ඔය ලුණු රස ඔතෙන්දි චුට්ටක් වැඩි වෙන්න ඕනේ. ලුණු රස ගානයි නම් තව ලුණු චුට්ටක් දාගන්න. ඇත්තටම ඔතෙන්දි මම ලුණු රස බැලුවම ලුණු රස ගානයි. ඉතින් මම තව චුට්ටක් දැම්මා. මොකද ආලේ එකත් ඔතෙන්ට එකතු වෙනවනේ. ඉතින් දැන් මේක වෙජිටේරියන් උත් ඒ කියන්නේ වෙජිටබල් ෆිෂ් ඔක්කොම එකට හදන කෙනෙක් නම් ඔතන මාළු එකතු කරන්න කලින් ආල එකතු කරලා ටෙම්පරාදුව හදලා ඉවර වෙලා වෙජිටේරියන් එකට කොටස අයින් කරගෙන ඕකට මාළු එකතු කරගන්න පුළුවන්. දැන් මම මේ ඊට පස්සේ අන්තිමටම ලිප ඔෆ් කරලා ලුණු කොළ අර මං කපාගත්තු ලුණු කොළ ටික තමයි එකතු කරේ. ඒකෙනුත් පුදුම රසක් එනවා රෝල්ස් පැටිස් වගේ දේවල් වලට. ඊට පස්සේ ඕක මම වහලා අරන් තියාගෙන මම පටන් ගන්නවා අර මම හදාගත්තු පෑන් කේක් මිශ්‍රණයෙන් පෑන් කේක්ස් ටික එකින් එක හදා ගන්න. මට ওই වගේ මිනි පෑන් කේක්ස් 125ක ඕඩර් එකක්. ඉතින් මිනි රෝල්ස් ඉතින් මම 130ක් විතර හදා ගත්තා. ඉතින් ඒ එකක් දෙකක් හදන විදිය තමයි මම පෙන්නන්නේ. මේ විදිහට චූටි ඒවා හදා ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඕක හදලා ඉවර වෙලා
මට මං පිළිවෙලින් පිළිවෙලට ඔක්කොම පෙන්වන්න මගේ අතින් වීඩියෝ වෙලා නැහැ. මම රෝල්ස් 125ක්, පැටිස් 125ක්, කේක් කෑලි 125ක්, සෑන්ඩ්විච් 125ක් ඔය ඔක්කොම එක රැයින් හැදුවා. ඉතින් එතකොට මට පුළුවන් උපරිමේ මම වීඩියෝ කළා. ඔය තියෙන ওই විදිහට තමයි දැන් මේ එක රෝල් එකක් හදන හැටි ඔයගොල්ලන්ට පෙන්වන්නේ. මොකද මට කරගන්න බැරි වුණා ඉතින් එහෙම වීඩියෝ. තියෙන්නේ ඔය වගේ ලොකු හොඳ ඉඩ තියෙන මේ පෑන් එකක් ගන්න රෝල්ස් බදින්න. එතකොට තෙල් නාස්ති වෙන්නෙත් නැහැ. හොඳට ඉඩ තියෙනකොට රෝල්ස් 6-7ක් එකපාරට දාන්න පුළුවන්. පැටිස් ටික මම ආවන් එකට දාගෙන ගත්තේ. ඉතින් මේ වගේම බදින ගමන් මගදී මේ විදිහට තෙල් ටික පෙරාගෙන ගන්න, නැත්නම් ওই කුඩු ටික කුඩු වගේ මේ රෝල් එකට යනවා. දැන් ඔය තියෙන්නේ මම අර පාන් පිටි මිශ්‍රණයෙන්ම තව චුට්ටක් දියට හදාගත්තා පෑන් කේක් එක වගේ. ඒකේ රෝල් එක පොංගවලා ඊට පස්සේ ඒකට බිස්කට් කුඩු නැත්නම් බ්‍රෙඩ් ක්‍රම්ස් තවරගෙන මම එකපාරයි තවරගත්තේ. කැමති කෙනෙකුට දෙපාරක් තවර ගන්න පුළුවන්. තවරගෙන ඊට පස්සේ මේක බැද ගන්නවා. ඒක තමයි කරන්නේ. ඉතින් මම ඇත්තටම මේක අපිට කලින් කරලා ඩීප් ෆ්‍රීස් එකේ තියලා ආයෙ මේ දෙන වෙලාවට බැදලා දෙන්න පුළුවන්. නමුත් මට දැනගන්න ලැබුණා මේ ඕඩර් එක මම උදේ දුන්නට ඒගොල්ලෝ කන්නේ හවසට කියලා. ඉතින් ෆ්‍රෙෂ් වෙන්න ඕන නිසා මම ඒ වෙලෙම කරලා දුන්නේ. ඉතින් මේ විදිහට තමයි ඔක්කොම රෙඩි වුණේ. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෆලෝ කරන්න. Instagram, Facebook, YouTube, TikTok ඔය හැම එකෙම ඉන්නවා. හැමෝටම ගිහිල්ලා එන්නම්. සුබ දවසක්. ශලෝම්.